ගීතාවලිය 46 වන පරිච්ඡේදය සහ වචන 1 සිට 11 දැක්වේ. දෙවියන් වහන්සේ අපේ සරණ හා ශක්තියයි දැකද ඊතා ලොව පිහිටකය. එබැවින් පොළොව වෙනස් වුවතත් මෙහිදී මැද පිරුවත් සැලතත්. එහි ජල ගගුරු කලඹතත් එහි නොගෙන රළු යුගයෙන් පුරුවත් කම්පාවත භය නොවන්නමුව. ගංගුවක් ඇති එහි දයාපාරවල මහත්තමයන්ගේ මණ්ඩපවල ශුද්ධස්ථානය වන දෙවියන් වහන්සේගේ නුවර පරිතුමත් කරයි. දෙවියන් වහන්සේ ඒ මැද සිටිනසක් එය නොසල්වන්නයි. දෙවියන් වහන්සේ අලිය මෙහෙම එයට උපකාර කරනසක්. ජාතීහි කලහල කළේ රජය සැලුවනය. උන්වහන්සේ සේවකයේ හඬ නිකුත් කළසක් පොළොව දිය වූවාය. සේනාවල ස්වාමීන් වහන්සේ අප සමගය, යකොබගේ දෙවියන් වහන්සේ අපි බලකොටුවයි. එව් ස්වාමීන්ගේ කාර්යාවන් එනම් උන්වහන්සේ පොළොවේ සිදු කළ විනාශයන් බැලුවා. උන්වහන්සේ පෙළ කෙළවර දක්වා යුද්ධ නවත්වනසක්, දණ්ඩ බැඳී හැල්ලේ කැපදෙමින් රථ ගණන දෙවනසක්. නිශ්චල වූ මේ දෙවියන් වහන්සේ බව දැනගෙනවා. ජාතීන් අතර උස්සවන්නම්, පොළොවෙහි උස්සවන්නම්. සේනාවල ස්වාමීන් වහන්සේ අප සමගය, යකොබගේ දෙවියන් වහන්සේ අපි බලකොටුවයි. ගීතාවලිය 46 වන පරිච්ඡේදය සහ වචන 1 සිට 11 දැක්වේ.